जीवी मग सारु करना देन गत युतु ते भूमा नैन पहन पुदुवना सार प्रभागिर सार प्रभागिर सार प्रभागिर අයිබෝවන් සුබ දැස්සනක් ප්‍රාර්ථනා කරනවා හැම දිනටම අද ජූලි මාසේ 6 වෙනිදා සාමාන්‍යයෙන් 7/7 කියන්නේ මුළු රටම හැම මාධ්‍යයක්ම කතා කරන චරිතයක් තියෙනවා ඒ 7/7 චරිතය වෙන කවුරුත් නෙවෙයි මේ දවස්වල නිරන්තරයෙන් කතා බහ කරන පූර්ව ප්‍රචාරක දැන්වීම් ඔස්සේ මේ ඔබව දැනුවත් කරමින් ඉන්න හැම මාධ්‍යයක්ම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ज्योति के दवस अद अपि ज्योतिवत् मेदि करगेन मुल् करगेन उभवत् एकतु करगेन विनस्म तनक नतर वेमिन् सार प्रभागिरट मे कारणा एकतु करगेन जीवितेट वटिनाकमक एकतु कर देन्नै बलापोरोत्तु वेन्ने नोमियेन चरित अद नोमियेन चरित गेन अपि कथा करनकोट अपिट सीमा वेन्न सिद्ध वेनवा कलावट කලාවෙත් චරිත තුනකට විතරක් මොකද නොමියන චරිත මේ රට මේ ලෝකේ වෙනස් කරපු චරිත ගණනාවක් තියෙනවා අපිට ඒ විදිහින් ඉතින් කතා කරන්න පැය ගණනාවක් ඕන වෙයි හැබැයි තියෙන්නේ පැයකට වඩා අඩු කාලයක් නිසා ඒ නොමියන චරිත කිහිපයක් ඔස්සේ අපි සූදානම් කලාවත් මුල් කරගෙන මෙන්න මේ චරිත ගොඩනැගීම මේ චරිත පැවතීමට විශේෂ උණු කාරණා සමාජය මේ විද්‍යාත්මකව පැහැදිලි කරගන්න ජීවත් වෙන කාලේ නෙවෙයි වැදගත් වෙන්නේ ජීවිතේ කරපු කීපු දේවල් තමයි හරි වැදගත් වෙන්නේ ඔන්න ඔය කාරණා අපිට දැනෙන්න ඉතුරු කරපු චරිත කිහිපයක් ඔස්සේ අපි අද සාර ප්‍රභාගිර ඔබට ලං කර දෙන්න සූදානම් අපි ඒ වෙනුවෙන් නිමිත්ත පර කරගන්නම් 1987 ජූලි 7 වෙනිදාට गम उदाव प्रसंगे मिनमे गम उदावट बोहो दिनिक हेमदाम तेन्ने ज्योतिव दकीन ज्योतिव आहनतेन आसावट हेबई एकदास नमस्यासु हते जूली हत्वे निदा गम उदावट ज्योतिव दकीन ज्योतिगे हंड आहन आपु मिनिसु कवदावतन हितान नेत्वेती मे तमाई ज्योतिव सजीवीव आहन सजीवीव ए रुव दकीन अवसन दवस केला मे अवस्थाव कुमरिये तुंगा अस्वरा कंदुहिल पसुकरम इनवा कुमारी काले किटियालू कुमरुन मिकु मामें पेमें बेंदी इसर काले किटियालू कुमरुन मिकु मामें पेमें बेंदी मुदवा गेनावे लू मारिका तुंगा स्वरा कंदुहेल पसुकरन एनवा कुमानी अंगा गले ने इन्ना कुमरिये बेरुपे कुमरा ओगे आसाई संदल
पहादा मकादमा ये वागे हम वन आसाई संदर पहादा मकादमा पहादर वसंती इन्ना होया सोया सुना कनुल पशु करन इनवा कुमारी अंगा गले ने इना कुमरिए मेरुते कुमरा ओगे तुंगा सुना कनुल पशु करन इनवा कुमारी जूली हत ओह अपट अहिमुना ईट पेरातु पवत्नु गमुदाव प्रसंगे दी ओह आवेम ओब विनुवेन गयान गमुदावट बोहुआन ओह गयन दखिन्न ए विदिये हमुवीमक् तुल मे अवसान हमुवीम यै कौरु नोहितुवा उनाट ए गयुम तुल विनदाट वडा ज्योतिगे हंडे तिबुना हरि वेहेसकर बवक् हेबै ओह नोनवत्वाम गीत गणनावक् गम्मुदाव प्रसंगे वेनुवेन गायना करनवा ए तमै ज्योति जीविते अपि इपदुनु तिन मिय देन्नम वेनवा ओक सरलव कियनवा नं आवोत्ति तिन अपिट यन्नम सिद्ध वेनवा हेबै हिस अतिन यन मिनिसु अतरेदी हिस कमिंग नोगिय चरितयक् तमै एचआर ज्योति पारकियन्ने अपि मेने मे चरितय कियवा गन्न सह ए वटिनाकम ओस्से जीवत्न उबटत् जीवत्न वना मिन मिहिम जीवत्न अने ए कारणावलंकर देन्न देन अपि संबंध करगाने कोलंब विश्वविद्यालय समाज विद्या अध्ययनांशे ज्येष्ठ कथिकाचार्य आचार्य मोहम्मद महेश महात्म्या आयबवन आचार्य तुमनी आयबवन अद अपि कथा करने ज्योतिगे गीत नेवे ज्योतिगे मे जीवत्वी मे रटाव मिय दुनत जीवत्न ज्योति हिम चरितयक् मुनतरम गति මොනතරම් ಗುಣ වඩවාගත් චරිතයක් විය යුතුද විය හැකිද අපට පැහැදිලි කර දෙන්න ආචාර්යතුමනි බොහොම ස්තුතියි නිෂා මං හිතන්නේ අපි ජෝතිපාල අපෙන් ඈත් වෙලා වසර ගාණක් වෙලා අපිට දැන් සිද්ධ වෙලා තියෙන ඔහු පිළිබඳ අනුස්මරණය කරන්න මොකද ජෝති මම කැමතියි මේකට කියන්නේ ජෝති නැවත කියවන්න ඕන අපි මොකද ජෝතිපාල කියන්නේ ඒ වගේම ඔහුට සමාන තව චරිත කීපයක් ඉන්නවා අපේ රටේ එයාලගේ ජීවිතය කියන්නේ එක්තරා සමාජ ප්‍රපංචයක්. ඒ තවත් විදිහකට කියනවා නම් අපට ඕන්ව කියවලා ඔවුන්ගේ කලාව හරහා ඔවුන්ගේ ජීවිතය හරහා අවබෝධ කරගන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙනවා. විශේෂයෙන් බැලුවොත් එහෙම දැන් අපි කතා කරොත් එහෙම සංගීතයේ කලාව සිනමාව කවුරු වෙනුවෙන්ද? මේ සංගීතයේ කලාව සිනමාව කියන එක අද වෙනකොට බොහෝ දුරට අපි දඟලන දෙන එක නියං एक प्राग्धन बाट पत्र प्रभु पंथी साधक बाट पत्रक एक विचार वलट अगेम वलट बाजने विला नमूत मम समाज विद्या मम वर्तमान कोलंब विश्वविद्यालय कला मंडली सभापति हटियट मम विश्वास ज्योतिपाल सह इवागेम अद कलाकरण बलापुर कपुगे सह विजय कुमार तुंगियान कलाव प्रगुण करे महाजनया ඒ මහජනයා කියන එක වැදගත් වෙන්නේ එයා ඒ මහජනයා කවුද? එයාලා විශ්වවිද්‍යාලවල ඉන්න ඉහළ මට්ටමේයිද? එහෙම නැත්නම් ප්‍රභූ පන්තියේද කියන එක නෙමෙයි වැදගත් උනේ. සාමාන්‍ය මිනිස්යාව ජීවත් කරවීම තමයි කලාවේ බලාපොරොත්තු උනේ. ඒතර ජෝතිපාලයන්ගේ තියෙන ගීත ඒ ගීත තුළ ගැබ්බලා තියෙන අදහස් ඒවා සාමාන්‍ය මිනිස්සෙකුට මිනිස්සෙකුට භුක්ති විඳින්න පුළුවන් ප්‍රමාණය මේක තමයි ඊට වැදගත් වෙන්නේ. එහෙම නැතුව යම් කිසි පුද්ගලබද්ධ සාධකයක් අරගෙන ගීතය හෝ කලාව හෝ සිනමාව අපි සකස් කරලා පුද්ගලිකව මිනිස්සු ආශිර්වාද ලබන්න පටන් ගන්නවා නම් අද අපිට දැනලා තියෙනවා ජෝතිලා විජේලා නැති යුගයක සිනමා ශාලාවල් අපෙන් ඈත් වෙලා සිනමා ශාලාවල තියෙන චිත්‍රපටි බැලුවත් ඒවා බලන් යන්නේ තෝරා බේරාගත්තු අය. ඒ කියන්නේ සිනමා ඉස්සර අපි බැලුවොත් එහෙම ජෝති කියලා විජේ කියලා නම් තිබිච්ච කී දෙනෙක් හිටියද? ඒ කියන්නේ අපේ සමාජයේ පුරා සමාජය කියනකොට අපි මතක තියාගන්න ඕන මේ සමාජය කියන්නේ ඉහළ උගත් අධ්‍යාපන මට්ටම ඉහළ තියෙන මිනිස්සු පමණක් නෙමෙයි. ඉතින් ජෝතිපාලගේ සාධකයේ මත වඩාත් වැදගත් වෙන්නේ
ජෝතිපාලව වැළඳගත්ත මේ සමාජයේ ඉන්න හැම දෙනාම. නමුත් ජෝතිපාලට යම් ආකාරයෙන් යම් බාධාවත් තිබුණා ඒ නිසි තැන් වලට යන්න. ඔහුව නිසි ඇගීමට ලක් කරේ නැහැ. තවත් විදිහකට කියනවා නම් ජෝතිපාලලාව යම් ආකාරයකට යම් කුහක කලාකාමී හැඟීම් නිසා ඔවුන්ව යම් විදිහකින් පැත්ත කරලා තිබ්බත් ජෝතිපාල තමයි ලංකාවේ පළවෙනි සුපර්ස්ටාර් මං හිතන්නේ. ඔහු ඒ ගැන කිසිම තර්කයක් නැහැ. ඒක පෙනී යනවා අපිට ඔබට බලන්න පුළුවන් අන්තර්ජාලය තුළින් 1987 ජූලි මාසේ 7 වෙනිදා ඒ කියන්නේ හෙට වගේ දවසක වෙනකොට බොරල්ලේ කනත්තට ඔහුගේ අවසන් ගමනට එන සෙනග මං හිතන්නේ ප්‍රේමකීර්ති දල්විස් තමයි ඒක නිවේදනය කරන්නේ. ඒක ඒක දකිද්දී අපිට බලන් ඉන්න බෑ. ඒ සිදුවීම දැකලා මං හිතන්නේ ආචාර්ය සරත් අමුණුගමයන් ලියන ලිපියක් පුවත්පතකට ශ්‍රී ලංකාවේ ඒ කියන්නේ පහන් ටැඹ එහෙම නැත්නම් සුපර්ස්ටාර් මහජන තාරකාව ඒ කියන්නේ පහන් ටැඹ කඩා වැටේ. ඒකෙන් පේනවා අද අපි මොනතරම් කෘතිමව සුපිරිතරු සුපර්ස්ටාර්ලා මවන්න හැදුවත් සාමාන්‍ය මිනිස්සු තුල සාමාන්‍ය මිනිස්සුන්ව ජීවත් කරවපු ජෝතිපාල තමයි සැබවින්ම සුපර්ස්ටාර් වුනේ. එතකොට අපි කතා කරමු දිගට මනුෂ්‍යයෙක්. මේ ආචාර්යතුමනි එකම දැන් අවුරුදු 34ක් ජෝති අපාතරින් වින් වෙලා. හැබැයි දැන් ඉන් පස්සේ ඉපදුණු પરම්පරාවත් මේ ජෝතිගේ හඬත් එක්ක ජෝතිට පෙම් වදිනවා. මෙහිම හඬක් විතරක් නිසාමද මේ ප්‍රියතාවේ ඇති වෙන්නේ නැත්තම් ජෝති මේ මිනිස්සු අතර ගොඩනගාගත්ත මනුස්සකමද හේතුව? ඔද මම හිතනවා දැන් ජෝතිපාල සාමාන්‍යයෙන් පෞලකින් බොහොම නාගරික අඩු ආදායම් ලාභී ප්‍රදේශයකින් ඔහු බිහිවන්නේ. අපි වරක් ජෝතිපාලයන් නැවත කියවමු කියලා කොළඹ විශ්වවිද්‍යාලයේ වැඩසටහනක් කරා. ඒ කරුණාරත්න අබේසේකරයන්ගේ පුත් දිලීප අබේසේකරයන් මේ පිළිබඳ හොඳ වටිනා දේශනයක් කරනවා. ඔහු ඒ දේශනයේදී ජෝතිපාලව සමකරන්නේ එල්විස් ප්‍රෙස්ලීට. ඒ කියන්නේ ජෝතිපාල ගොඩ නැගින්නෙම ජනතාව තුළින්. ජෝතිපාල එහෙම නැතුව එකපාරට ඒ කියන්නේ සංගීතයේ හදාරලා ඒ කියන්නේ මේ පිළිබඳ ප්‍රවීණත්වයක් ලැබලා උපාධි ලබාගෙන නෙමෙයි. අපි දන්නවා අද කාලේ බොහෝ දුරට බොහෝ දේවල් අපි හදාරලා තිබුණට ඒවා කරන්නට බෑ. අද අපේ සමාජය බැලුවත් අපිට පේනවා බුද්ධිමතුන් උගතුන් විද්වතුන් කලාකරුවන් කියන එකට මහජන සංවේදීතාවයේ තේරෙන්නේ නැත. නමුත් ජෝතිපාලගේ ගීතය ජෝතිපාලගේ ගීතයේ තුල ඔහු කතා කරන දේවල් අපි අරන් බැලුවොත් එහෙම ඒක සාමාන්‍ය මිනිහට හරිම සංවේදී. තරලෝ කිව්වොත් එහෙම ජෝතිපාලගේ ගීතයක් අහලා මිනිස්සෙක් මොනතරම් විදිහට නම් සතුටක් ලබනවද? අපි හිතමුකෝ විරහ ගීතයක් විරහ ගීතයක ගැඹුරු බව නොතේරෙන වචන ගොඩක් තියෙන්න පුළුවන්. නමුත් ඒක සාමාන්‍ය මිනිහට ඒක තේරුම් ගන්න බෑනේ. මොකද සාමාන්‍ය ජීවිතයේ දුක් විඳින මිනිස්සයා තවත් අවස්ථාවකදී කලාකෘතියක් තේරුම් ගන්නත් දුක් විඳින්න ඔහු කැමති නැහැ. ඔහු කැමති ඒ සරලව තේරුම් ගන්න. මොකද ඕනම කලාකෘතියක තියෙන වටිනාකම සහ වැදගත්කම තියෙන්නේ ඒ සරලව ගැඹුරු දෙයක් ලබා දීමයි. ඒතර ජෝතිපාලයන්ගේ ගීත තුල තිබුණෙම ඊටාම සරල දේවල්. සාමාන්‍ය මිනිස්සයා කුලි වැඩ කරන එක්කෙනා එහෙම නැත්නම් ත්‍රිවිල්ලයක් කෙලවන මිනිස්සෙක් සාමාන්‍ය මිනිස්සෙක් සිනමා ශාලාවකට ගිහිල්ලා විජයගේ දර්ශනයකට ජෝතිගේ ගීයක් බලලා ගෙදරට යන්නේ බොහොම පිරිච්ච පෞරුෂයකින්. ඔහු යනකොට බොහොම දුකින් යන්නේ. හැබැයි ගෙදරෙන් යනකොට සිනමා ශාලාවෙන් එළියට එන්නේ ඔහුගේ ප්‍රශ්න අමතක කරලා ඔහු ඒ පැය දෙකහමාර තුන සිනමා ශාලාව තුල ජීවත් වෙනවා. ඒ ජීවත් වෙන කාලය තුල ඔහුට ඔහුගේ ප්‍රශ්න අමතක වෙනවා. එතකොට මෙන්න මේක තමයි ජෝතිගේ තියෙන වැදගත්කම. මොකද ඔහු ගී ගැව්වේ අර සාමාන්‍ය මිනිහට දැනෙන ඔහුගේ ජීවිතයට සම්බන්ධ දේවල්. එහෙම ගීතයක් ළඟ නතර වෙන කලින් මතක් කරන්න ඕනේ මේ අපේ ආචාර්යතුමත් මතක් කරපු නිසාම දිලීප අබේසේකර හරි පැහැදිලි කිරීමක ඉන්නවා මේ එල්විස් ප්‍රෙස්ලි සහ ජෝතිගේ ජීවිත කතාවල තියෙන සමානකම්. ඔබටත් පුළුවන් නම් හොයා බලන්න එල්විස් ප්‍රෙස්ලි සහ මේ ජෝතිගේ ජීවිත කතාවල හරි සමානකම් තියෙනවා. දිලීප අබේසේකර කියන්නේ සමහර වෙලාවට මේ රටවල් දෙකක හිටියත් හරියට නියුන් සහෝදරයෝ වගේ කියලා. ඒ ගොඩ නැගීම බාධක මැද්දේ කරදර මැද්දේ මේ හැමදේ ළඟම දරාගෙන නැගී හිටීම ඉන්පස්සේ ජනතාව මේ තරම් ආදරයක් මතු කර දීම අදටත් ඉතින් එල්විස් ප්‍රෙස්ලිලා ජීවත් වෙනවා. ඒ වගේම තමයි අපේ රටේ ජෝති ජීවත් වෙනවා. අන්න ওই චරිත දෙක පුළුවන් නම් කියවා ගන්න. එච්.ආර්. ජෝතිපාලයන් ගැයූ ගීත අතරේදී මේ ලෝකේ සියල්ල වෙනස් වෙනවා. හැබැයි නොවෙනස් වෙන කැමැත්ත කියන දේත් නැතුවම නෙවෙයි. එහෙම කැමැත්තක් ඇති හඬක් ළඟ දැන් අපි නතර වෙමු.
ला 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 मिलो के सियलो सिनावेन एहिदो बिलय किया मन हिता इन होंदने बोलय किया मट बल करला मेरु सत समाजे सुरा पान पिवा अपे में समाजे अगले पिपासे सुरावे सुरू पीलुन जन लबई सप विनो मिलो के सियलो सिनावन ऐदो पीलय मुलिंगे व पुकाले अलुत जीविते में बिनस हुंदट तेरे पलक नहीं मिलो के सियलो सिनाविन खैदो सिलय किया मन इदा इन्न हुंदने मिन गई मिन सुरावन विनोदन उनका कन्नम नोवे रोवे हटि जने दन मेरुन दाट लोग मैं नटू विनोदे बिन के रूसियल लंग कमातन वयल मिलो के सियलो सिनाविन खैदो मिलय किया मन इतन कुंदने पेमकले एत्तन दमागिहिन हेटेट अवुरुदु 34क हबेई ए पेमबेंद हितन थवमत प्रेमिन ओगेन कथा करनवा ओहो मियदुनाट पस्से इपदुनु आयात मे हंडटात मे ज्योतिटात पिंबदिमिनिन्नवा ए तमाई ज्योति आचार्यतुमने देन अपट पहेदली करला देन्न अर ज्योतिगे गी हंदीन गेव्वा वगेम रलु हित्वलिन हुंदटम बेटकेवा हुंदटम केनिहिलकम विंदा निर्माण लोके हबेई ओहो ओहुगे अरमुन सह ओहो ओगेन तिबुनु विश्वासे सह अर मुणतरम किनिहिलिकम करात मिनिसुंट वैर नोकर तमन्गे गमनक गोडनगागत्त किनेक बवट पत्तेनवा कैमती मिन्ने मिहिम चरित्याक समाजयेन गोडनगीम अनित मिनिसुंटत कोइतरम वटिनाकमक्द मं हितन्ने बहुम स्तुति इनुषा मं किनेक अहनवने अहनवा चरतुमणि ओ एतोट अपि दन्नवा मनुष्यो जीवत् वेन समहार मिनिसु इन्नवा जीवत् वेन कोटत् ओन् मरला वगे अबै समहार मिनिसु मरणत् जीवत् वेनवा एकियन्ने
ජෝතිපාල කියන්නේ ඒ කියන්නේ මරණයත් අමරණීය කළ මිනිස්සෙක්. මොකද හේතුව දැන් අපි මේ කලාව රස විඳින්නේ මොලෙන්ද හදවතින්ද? ඒක තමයි මගේ පළවෙනි ප්‍රශ්නේ. මොකද හේතුව මම මේ ගීතය පළවෙනි ගීතය හැටියට මම යෝජනා කරේ මොකද මේ ගීතය අහනකොට හරි අමාරුයි අහන් ඉඳ නෝෂා. මොකද හේතුව ඒ ස්විප් ටිකට් 1965 ජෝති ජෝ අබේ වික්‍රමසිංහ රඟපාන්නේ. එතකොට මේක නිකන් හදවතේ යන්න ඕනම ගැඹුරුම බොහොම සියුම්ම තැනට ඒ ගීතේ යනවා. ඒ කටහඬ ඒ කටහඬට තියෙන පෞරුෂය ඒකේ ඒ ඒ ගීතේ අදහසක් එහෙම තමයි. මේ සමාජය තුළ මේ සාමාන්‍ය මිනිස්සු හැම අතින්ම පීඩාවට ලක් වෙනවා. සමාජ සාමාන්‍ය මිනිස්සයා පරාජයට පත් වුණාම හැමෝම හිනා වෙනවා. අපිව ගණන් ගන්න නැහැ. එතකොට මේ ජෝතිපාලටත් ඕකම තමයි උනේ. ජෝතිපාල මං හිතන්නේ මරදානේ ඉපදිලා ඒ මරදානේ සමාජය තුළ ඔහු ඒ කාලේ හැටියට ඔහු හඳුනා ගන්නවා. මොකද කලාකරුවෙකුට වැදගත් වෙන්නේ ඒ කලාකරුවා ජීවත් වෙන වටපිටාව පරිසරය ඔහු හෝ ඇය ලබන අත්දැකීම්. එතකොට තමුන්ගේ අත්දැකීම් තමයි ඒ කියන්නේ නිකම්ම නේ අපි බැලුවොත් එහෙම දැන් රත්නශ්‍රී සර්ලා බණ්ඩාරනායක රත්නලා එහෙම නැත්නම් කරුණා මේ අපේ මේ කරුණාරත්න අබේසේකරලා ඔය රචකයෝ ගායකයෝ ඒ කාලේ වුන් සාමාන්‍ය මිනිස්සුත් එක්ක එකතු වෙලා සංගීත සම්දර්ශනයකට ගියත් එක බස් එකේ ගිහිල්ලා එකට ඉඳලා ඒතර සාමාන්‍ය මිනිස්සයාගේ ජීවිතයේ එදිනෙදා දේවල් අත්දැකීමක් ලබන්නේ නැති මිනිස්සෙකුට මිනිස්යාව ජීවත් කරන කලාවට යමක් කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. නමුත් ජෝතිපාල ගත්තොත් එහෙම නෙමෙයි. ජෝතිපාලට ඔබතුමිය කිව්ව වගේ දිගටම කෙනෙහිලකම් සිද්ධ වුණා. ඒ කියන්නේ අපි දන්නවා අපේ සමාජයේ යම් ආකාරයකට කලාව බෙදාගෙන තියෙනවා. ඒ කියන්නේ ප්‍රභු එහෙම නැත්නම් අපි කියන්නේ සම්භාවනීය කලාව සහ ජනප්‍රිය එහෙම නැත්නම් ඒකට සමහර අය කියනවා මේ පීචං කලාව කියලා. එහෙම නැත්නම් වැඩක් නැහැ. දැන් අපි ජෝතිපාලව, ක්ලැරන්ස් ලව, නිහල් අයියලව ගෙනල්ලා වැඩසටහන් කරනකොට අපිටත් යම් යම් බාධා තර්ජන ආව. විශ්වවිද්‍යාලයේ තියෙන ගුණාත්මක භාවය, සම්භාවනීය භාවය නැති කරන්න හදන්න එපා කියලා. නමුත් මම හිතනවා ඒකට හොඳට උත්තර සපයලා තියෙනවා ජෝතිපාලලා, ක්ලැරන්ස්ලා, නිහල් අයියලා, එතකොට බොබ් මාලේලා ඇතුළු ඒ කණ්ඩායම. එතකොට ඒකින් පේනවා සංගීතයේ කලාව කියන එක පන්තියකට පමණක් සීමා වෙන්නට බෑ. සමහර අයට ඒක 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 පර්යේෂණ කරන්න, විශ්ලේෂණය කරන්න, ඔවුන් ශාස්ත්‍රීයව ගෙනියන්න තිබුණට සාමාන්‍ය මිනිහා ජීවත් වෙන්න ඕන. මොකද කලාව කියන්නේ අපි සරලව කියනවා නම් ශල්‍ය වෛද්‍යවරයෙකුට, එහෙම නැත්නම් හෘද රෝග විශේෂඥ ශල්‍ය වෛද්‍යවරයෙක් මිනිස්සෙකගේ හදවත කපලා විවෘත කරලා ඒ සුව කරලා සුව කරනවා. නමුත් කලාකරුවා විශේෂයෙන් ජෝතිපාල වගේ කෙනෙකුට බලන් මිනිස්සෙකගේ හදවත විවෘත නොකර ඕගේ හදවතේ තියෙන ප්‍රශ්නයට ආමන්ත්‍රණය කරලා ඒක විසඳන්න. එතකොට එක්තරා විදිහකට මොහු කරන්න මේ සංගීතමය උපදේශනයක් ලබා දෙන්නේ. මේ ගීතයක් අහනකොට අපිට දැනෙන දේ. නමුත් ජෝතිපාලට දිගින් දිගටම තමල්ලාට ගුවන් විදුලි සංස්ථා වෙන්න පුළුවන්, රාජ්‍ය ආයතන වෙන්න පුළුවන්, වෙන තැන්වල. මොකද උනේ ඔහුව කවදාකවත් විශ්වවිද්‍යාලයකටත් ඔහු ගෙන්න ගත්තේ නැහැ. ඌට තැනක් දුන්නේ නැහැ. නමුත් අපි මෑතකදී විශ්වවිද්‍යාලයේ 2017 ජෝති පිළිබඳ වැඩසටහනක් කරා. ජෝති නැවත කියවමු. හැබැයි සරසවිය ගීතේ සහ අපේ ජීවිත කියලා එක සංවිධානය කරේ මා සමග වෛද්‍ය පීඨයේ ශිෂ්‍යයන්. ඔබතුමිය විශ්වාස නොකරයි, ඒ වැඩසටහනට මහාචාර්යවරු විශාල පිරිසක් එනවා. ඒ වැඩසටහනට එනවා ත්‍රිවිල් එළවන අය. ඒ වැඩසටහන ආව බොරල්ලේ කනත්තේ වැඩ කරන අය ආවා. එතකොට ඒ වැඩසටහනට ගොවියෝ ආවා, සාමාන්‍ය මිනිස්සු ආවා. එතකොට සියලු මිනිස්සුන් එකතු කරන්න පුළුවන් පොදු සාධකයේ බවට පත් වුණේ එච්.ආර්. ජෝතිපාල. මොකද හේතුව ඔහු මිනිස්සුන්ගේ හදවතේ ජීවත් වුණා. මිනිස්සුන්ට දැනෙන සංවේදී තැන් වලින් තමයි ගීත ගායනා කරේ. නමුත් අවාසනාවකට වාගේ අපේ සමාජයේ ඒ කාලේ ඔහු ඉන්න කාලය තුළ ඔහුට ඒ ඇගීම ලැබුණේ නැහැ. ඔහුව සාමාන්‍යයෙන් පොඩක් වෙන් කරලා තමයි තිබ්බේ. නමුත් අද වෙනකොට ඉතිහාසය තුළින් ඔප්පු කරලා ඉවරයි. ජෝති තමයි මේ රටේ ජීවත් වෙච්ච, ඒ කියන්නේ ගීත ලොවේ රජුරුව කියන එක ඔහු ඔප්පු කරලා ඉවරයි. ඔහු රජ වුණේ ඔබේ හදවතේ. ඒ නිසාම මේ හඳ අපි යලිවතාවක් ඔබට ලං කර දෙන්න සූදානම්. එදා අවසන් වරට ගම්මුදාවේ ගෙවූ ගීත කීපය අතරේ මේ ඔහුගේ තව ගැයුමක්. सीरिया में सारा मैं के भी हट हो रहा कि प्रेम अमतारा ओ प्रेम अमतारा सीरिया में सारा मैं के भी हट मोरा कि प्रेम अमतारा ओ प्रेम अमतारा
මේ හඬ අහනකොට ඔබට දැනෙන්නට ඇති මේ වෙනදා අර අපි අහගෙන හිටපු හඬ නෙවෙයි හරි වෙහෙසකරයි මොකද්ද මේ අපහසුවකින් ඔහු ගීත ගයනවා මේ අන්තර්ජාලයේ අවසන් වරට ජෝති ගැයූ ගීත අදටත් මේ මොහොතටත් බලමින් හඬා වැළපෙන හිත් තියෙනවා ඒ තමයි ජෝතිට තියෙන ආදරේ ආචාර්යතුමනි අද දැන් අපි මේ වෙලාවෙන් කරගන්නවා ජෝතිගේ වෙලාව විදිහට එනිසා අවසාන වශයෙන් ඇත්ත මේ කතාව නිමා කරන්න නම් තව බොහෝ වෙලාවක් අපිට ගත වෙයි හැබැයි තව චරිත දෙකක් අපිට ඉතුරු වෙලා තියෙන නිසා අවසන් වරට මේ ජෝතිගෙන ජෝතිගේ ගොඩනැගීම සහ ජෝතිගේ පැවැත්ම සහ මියදුනත් මේ ජීවත් වෙන ජෝතිගෙන ඔබ මොකද්ද කියන්නේ මං හිතන්නේ දැන් ජෝතිපාල ගොඩක් අයට පෙවුනේ නැත්තේ අපි සාමාන්‍යයෙන් කියනවා දැන් අපේ රටේ ඉන්නවා බොහොම අපි ගරු කරන අමරදේවයන් නන්දාමාලනි වික්ටර් රත්නායක කපුගේ බොහොම යාලා එක විදිහකට ගීත ගායනා කරපු අය එක මට්ටමක හිටපු අය එක පන්තියකට සමහර ඔය කියපු ගායකයන්ගේ සමහර ගීත අපිට සාමාන්‍ය මිනිස්සුන්ට නොතේරෙන්න පුළුවන් නමුත් අපි කියනවනේ දැන් අර නැති දේ බලන්න නම් අපි තියෙන දේ මොහොතකට ඉවත් කරන්න ඕන කියලා අපි විශ්වාස කරනවා ඒ කියන්නේ දැන් සමහර වෙලාවට අපි අමරදේව නන්දාමාලනි විතරත්නායක සුනිල් ඉදිරිසිංහලාව තියාගෙන බලපුවාම ජෝති පේන්නේ නැහැ. නමුත් අපි බලන්න ඕනේ ඒක පොඩ්ඩක් පැත්තට කරලා තමයි අපි මේ දේ බලන්න ඕනේ. එතකොට අපිට ජෝතිපාලයන් හොඳට පේනවා. ඒතර ඒකින් අපි අදහස් කරන්නේ ජෝතිපාල කියන කලාකරුවා බිහි වෙන්නෙම සාමාන්‍ය සමාජයෙන්. ඒතර සාමාන්‍ය සමාජය තුළ ඉන්න ජෝතිපාල මොකද කරන්නේ සාමාන්‍ය මිනිස්යාගේ හිත් සුව පින කරන්න තමයි ඔහු වැඩ කටයුතු කරන්නේ අද බලුවොත් එහෙම ඉනෝෂා අපි දන්නවා වර්තමානයේ කලා ලෝකයේ එහෙම් මෙහෙම් යාන්තම් මේවා කරගත්ත මිනිස්සු අපි දැකලා තියෙනවා එයාලා ගීතයක් ගායනා කරන්න මොනතරම්නම් මේවා පෙන්වනවා එයාලාගේ ගීතයක් අහන්න ඒකට මුදල් කලින් දාන්න ඕන සමහරට ජෝතිපාලගේ නම විකුණලා සුපර්ස්ටාර් වෙච්ච සමහර මිනිස්සු ඒ කියන්නේ ජෝතිපාල තමයි ඔරිජිනල් එක එහෙම තියෙදි ඩුප්ලිකේට් එක කොයි තරම් දඟලනවද එතකොට එයාලා ඒක වෙනම මුදල් ඉල්ලනවා එක එක ඩිමාන්ඩ් පෙන්වනවා නමුත් ජෝතිපාලයන් ගත්තත් අපි දැකලා තියෙනවා ගංගල මිනිස්සු සිංහල අවුරුද්දකට සාමාන්‍යයෙන් ගෙදර උත්සවයකට මගුල් ගෙදර පොඩි කැසට් එකක දාලා ඒ සින්දුවක් කියලා සමහරට මොන හරි මදු විත ටිකක් ලබාගෙන උන් ලබන වින්දනේ. එතකොට අද වෙනකොට අපේ කලාව අපේ සංගීතය මේ දැවන්ත ප්‍රශ්න අර්බුද තියෙන සමාජයේ මිනිස්සුන්ව සුවපත් කරන්න අසමත් වෙලා තියෙනවා කියන එකයි මගේ මතය. මොකද හේතුව ඒකට ජෝතිලා වගේ විජේලා වගේ අය නැහැ. අම ඕන් හිටියානම් ඇත්තටම කියනවනම් මීට වඩා අපේ මිනිස්සු අපි දකිනවා ඉනෝෂා අද වර්තමානයේ ගොඩක් අය ආතතියෙන් පෙළෙන්නේ මේ COVID-19 එක අධ්‍යාපන ප්‍රශ්නත් එක්ක ආර්ථික ප්‍රශ්නත් එක්ක බැලුවොත් එහෙම ලංකාවේ අවුරුද්දට 3-4000ක් තිරිනසා ගන්නවා වෙන ප්‍රශ්න තියෙනවා ඒකට හේතුව නමුත් අපේ කලාවට පුළුවන් වෙලා තියෙනවද ඒ කියන්නේ නිකන් නාමිකව බොහොම වෘත්තීය විදිහට නෙමෙයි අවංකව අපිට ගීතයක් අහලා ඇත්තටම කියනවා ඇඬෙනවා අපිට ගීතයක් ඇඬෙනවා කියන එක යම් විදිහක ඒක වටිනවා. ඒකෝ ඒක තමයි සිනමා ශාලාවට අපි කිව්වොත් එමෙ නම්බර 17 චිත්‍රපටිය බලන්න යන මිනිස්සයා. ඒ සිනමා එහෙම නැත්නම් ජයසුගුරු එහෙම නැත්නම් පොඩි පුතා එහෙම නැත්නම් සුරතලි තුෂාරා ඔය චිත්‍රපටි අපේ මිනිසුන් પરම්පරාවක් ජීවත් කරුවා. අපි ඒක මමත් ජෝති ඇසුරු කරලා නැහැ. මම ජෝති ඇසුරු කරලා නැතත් මගේ ඇස්වලට දැකලා තියෙනවා. මිනිස්සු ඇවිල්ලා ඔහොම රුපියලක් දීලා කඩල පැකට් එකක් අරන් ගිහලා සිනමා ශාලාවට ගිහිල්ලා සිනමා ශාලාව කියන්නේ දහස් ගණන් හදවත් වැළපිච්ච දුක් වෙච්ච එහෙම නැත්නම් හිතාගන්න බෑ අපිට මේ දේවල් වෙච්ච දේ. ඒ නිසා මම හිතන්නේ ජෝතිව අපි තව අධ්‍යයනය කළ යුතුයි. ජෝතිව කියවන්න ඕන. ජෝතිව අපි ළඟ પરම්පරාවට බාර දෙන්න ඕන නැත්නම් අපි අතර මේ පරතරය ජෝතිපාලව හුදෙක්ම කලාවට පමණක් සීමා කරන්න හොඳ නෑ. ඔහුව අපි පරිශන කරලා ඔහු පිළිබඳව සාකච්ඡා කරලා විශ්වවිද්‍යාලවල හැමෝටම එකතු වෙන්න පුළුවන් පොදු සාධකයක් කරගන්න ඕන කියන එකයි මගේ මතය. මේ තරමට ඔබ නැලබූ හඬක් ජෝතිගේ හඬ. අපි අද ජෝතිගේ හඬ නෙවෙයි මේ කතා කරේ ජෝතිගේ ජීවිතයේ ගොඩනැගීම ගැන. මෙන්න මේ චරිත තමයි සමාජයක් හැඩවැඩ කරන්නේ. අන්නේ හැඩවැඩ කෙරූ සමාජයක් තුළ ඒ චරිත නොමියන චරිත බවට පත් වෙනවා. නොමියන චරිත අතරේ අපි කියවා ගත්තේ මේ ජෝතිගේ චරිතය. අපි ජෝතිගේ මේ ගීතෙන් අනතුරුව සූදානම් කතා කරන්න තවත් එවන්නුණු ඔබව කම්පණය කරපු කම්පිත හඬක් ගැන. මගේ මුවින් ගීයක් ගැයුවා නම් ඒ ඔබේ නාමයයි.
मगे हदिन सुसुमक सरुनानम इद उबेम नामी मेयाय मटक के वह की एकम पेम वदन वेलल मा जीवितेम उबहिंदा पामनी आदर हिंदम ओहु जीवत्तुना ओहुगे हंड निसाम ओहुगे आदर निसाम ओबत जीवत्तुना ए तमाई कलाव अनेकागे सुवसित सतुर वेनुवेन निर्माण करन हबै कलाकरुवन अतर तवत एहिम चरितयक कियवा गन्न अपि सोदानम ज्योतिवत् अपि हरियटम कियवा गत्ताद ए प्रश्नार्थयत् ओबे हितट एकतु करमिन देन मे कथा करन चरितयटत् अपट आंदा गन्न सिद्ध वेन्नेत् ए कारणावामै अत्तटम अपिट मे हंड मे हेबै कलाकरुवाव
කියවා ගන්නට පුළුවන්කම ලැබුණාද? මේ වෙන කවුරුත් නෙවෙයි. ඔබව කම්පණය කර ඔබේ හදවතට අර්ථාන්විත ගීත එකතු කරපු හැබැයි කලාකරුවෙක්. ಅಂಕಾರ ಅಂದುರೆ ಸಿರವಿ ಚಂದ ಸಾಧೇ ಉರಾ ಕುಹುಮು ಮಿನಿಸಾವಿ ಮಿಮಾ ಕುರಾ ಕುಹುಮು ಮಿನಿಸಿಕ್ ವಿಧಿಹೆಟೆ ಜೀವತ್ತುನತ್ ಓಹು ಮಹಾ ಕಲಾಕರುವಿಕ್ ವಿಧಿಹೆಟೆ ಓಹುಗೆ ಯುತುಕಮ ಇಟುಕರ ದೀಲ ಅರ ಹಿಸ್ ಅತಿ ನೊಗಿಯ පුරවාගත් ජීවිත කතාවක් එක්ක අපෙන් සමුගත තවත් කලාකරුවෙක්. හොඳ කියවීමක් තිබුණු අනේ කියවීම නිසාම මිනිස් ජීවිතත් හරි හරි හැටියට කියවා ගන්න පුළුවන් වුණු පොළොවේ පය ගහගෙන ජීවත් වෙච්ච හැබැයි කලාකරුවෙක්. විශාරද ගුණදාස කපුගේ මහත්මයා. අපි මේ එතුමාව කියවා ගන්න සූදානම් පුළුවන් වෙච්ච මේ ලැබෙන ඉඩෙන් හරි. ආචාර්යතුමනි. ඔව් මම හිතන්නේ මට නම් ඔහු පිළිබඳව කියන්න වචන නැහැ. මොකද මගේ ජීවිතේ මම මටත් වඩා ඔහුට ආදරය කරනවා. ඒ කියන්නේ කපුගේ කියන්නේ අපේ මේ ශ්‍රී ලංකාවේ බිහි වෙච්ච ඒ කියන්නේ කපුගේ සහ ජෝතිපාලයන් අතර මම ලොකු වෙනසක් දකින්න ඒ කවුරුත් පිළිගෙන ගන්න පුළුවන්. නමුත් ඒ වෙනුවෙන් මම කතා කරන්න තරක් කරන්නත් මම ලෑස්ති. දෙන්නම එකම මනුෂ්‍යත්වයේ දෙගිච්ච එක හා සමාන මතවාද තිබිච්ච සන්දර්භයන් දෙහෙක ජීවත් වෙච්ච දෙන්නේ සහ ඔවුන් වටේ හිටපු කණ්ඩායම් අතර පොඩි වෙනසක් තිබුණා. ජෝතිපාලයන්ගේ පසුබිමේ හිටියේ එක්තරා විදිහකට සාමාන්‍යයෙන් ජනතාව කපුගේත් එක්ක හිටියා සාමාන්‍ය ජනතාවත් අතර ටිකක් විචාරශීලී යමක් හිතන්න පුළුවන් පිරිස. නමුත් අපි හොයලා බැලුවොත් එහෙම හරියමං විදිහට සැසඳීමක් කරොත් එහෙම දෙදෙනාම සමාජයේ පීඩිත පන්තිය ගැන සමාජයේ තිබිච්ච ගැටලු ගැන ප්‍රශ්න ගැන මොකද කපුගේ නිකම්ම ජීවිත ගායනා කළේ නැහැ. ඔහු තෝරා බේරා ගත්ත ගයන්න ඕන දේවල් කපුගේ ගීත තුළ තිබුණේම ඒව තමයි. මම හිතන්නේ ලංකාවේ ඉනෝෂා මොන ප්‍රශ්න තිබුණත් අපිට දේශපාලන ප්‍රශ්න තියෙනවා, ආර්ථික ප්‍රශ්න තියෙනවා, පරිසර විනාශය වෙන්න පුළුවන්. නමුත් ලංකාවේ කිසි කෙනෙකුට අත දික් කරලා කියන්න බැරි දෙයක් තමයි අපේ කලාව, අපේ සංගීතය, අපේ සිනමාව. මම හිතන්නේ අපිට කවදාකවත් ඒ ස්වර්ණමය යුගයේ තිබුණේ 60, 70, 80 දශකේ. මං හිතන්නේ ඒකට සම කරන්න බෑ අපේ කිසිම කෙනෙක් වර්තමානයේ. ඒ නිසා ඒ කරපු අය අතර හිටපු ප්‍රවීණයෙක් තමයි කපුගේ. කපුගේ කියන්නේ අපිට ඉතුරු කරලා ගිය දේවල් ගොඩාක් තියෙනවා. මොකද ඔහු සාමාන්‍යයෙන් හම්බ කරේම මනුස්සයන්ව තමයි. ඔහුගේ ගීත තුළ තියෙන දේවල් මං හිතන්නේ කපුගේ තරම් පීඩිත පන්තිය ගැන ගායනා කරපු ගීත ලෙලිතරල නුඹේ දෑතට, එහෙම නැත්නම් මේ පලංචියේ, එහෙම නැත්නම් ගාමන් ෆැක්ටරිවල වැඩ කරන ගෑල් ළමයි ගැන, ලංකාවේ තිබිච්ච ජනවාරික අර්බුදය ගැන, ඒ කියන්නේ එහෙම ලොකු පුළුල් පරාසයක පුළුල් සමාජයේ පිළිබඳ ලොකු අවබෝධයකින් සහ වැදගත්ම දේ තමයි තමුන්ගේ තිබිච්ච දක්ෂතාවය, තමුන්ගේ තිබිච්ච හැකියාව, ඒ කියන්නේ මුදලට පාවා දෙන්නේ නැතුව. ඒ කියන්නේ වරක් කපුගේට චෝදනාවක් එන ඔහු සන්ෆ්ලවර් කණ්ඩායමත් එක්ක සංගීත වැඩසටහනක් කරලා ඔහුගේ ගීත වෙනස් කරා කියලා. නමුත් ඒකේ යථාර්ථය නෙමෙයි. ඔහුගේ සහෘද කලාකරුවෙකුට ශල්‍ය කර්මයක් කරන්න මුදල් නැතුව තමයි ඔහු ඒ දේ කරන්නේ. ඒ මුදලෙන් ඔහු රුපියලක්වත් ගන්නෙ නැහැ. ඒකත් අපිට පේනවා කපුගේ විශ්වවිද්‍යාලවලට ඇතරම විශ්වවිද්‍යාල තරුණයාගේ විශ්වවිද්‍යාල පෞරුෂ තරුණයාගේ පෞරුෂය සම්පූර්ණයෙන්ම පාහේ කපුගේ තමයි ගොඩනගන්නේ. මොකද අපේ තියෙන දුප්පත්කම, පීඩිත බව, අපේ තියෙන මේ ප්‍රශ්න කියන ඒවා අපිට ඒවත් එක්ක ජීවත් වෙන්න, ඒවත් එක්ක අපි ගොඩනැගෙන්න අපිට කපුගේ බොහොම ලස්සනට ඔහුගේ ගීත තුළ කියලා දෙනවා. නමුත් කලාකරුවෙක් ඒවා කිව්වට විතරක් වැඩක් නැහැ. ඔහු ප්‍රායෝගිකව කරන්නේ නැත්තම් අද ඉන්න ගොඩක් අය එහෙමනේ. අද ඉන්නවා කලාකරුවෝ බොහොම ලස්සනට, බොහොම ඇඬෙන්න, දුක හිතෙන ගීත කියනවා. නමුත්
ඒ කිව්වට ඔහු ඔහුගේ ජීවිතේ එහෙම නෙමෙයි නะ කෙනෙකුට ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඔහු කියන කරන දේවල් ඔහු ඒ විදිහට කරන්න ඕනද අන්න ඒක තමයි ඉතින් ප්‍රශ්නේ අපේ රටේ බොහෝ දුරට අපි අපි සමහර වෙලාවට දරිද්‍රතාවය ගැන ගොඩාක් පොත්පත් ලියනවා පරිශන කරනවා හැබැයි මිනිස්සු දුප්පත් ගොවිය ගැන අපි ඉගෙන ගන්නවා ඉගෙන ගන්නවා හැබැයි ගොවිය හැමදාම අසරණයි නමුත් කපුගේම නෙමෙයි කපුගේ හැම වෙලෙම ඔහු රජ රට සේවයේ කාලේ ඔහු ගිහි කරපු ඔහුගේ ගෝලය ඔහු ඔහු සාමාන්‍ය මිනිසුන්ට කරපු දේවල් මොකද අපිට මතකයි අයියන්ගේ නොබැවිලිත් කියන ගීතය සහ මේ අපි කියන උතුරු කොනේ කියන ගීතය කල්ලාඩි පාලම කියන ගීතය තෙනේසිතින් කියන ගීතය ඔහුගේ එතකොට මේ හැම ගීත තුළම තිබිච්ච සමාජයේ තිබිච්ච ප්‍රශ්න තමයි ඔහු ආමන්ත්‍රණය කරේ පැහැදිලිවම සමාජයේ තිබිච්ච ප්‍රශ්න එතකොට මේවා පිළිබඳව අපිට හිතා ගන්නට බෑ මේවා තව අවුරුදු 500ක් 1000ක් ගියත් ඔය හිස්තැන පුරවන්න බෑ ඉතින් මම හිතනවා කපුගේ දැන් මේ ඔය වාදනය කරපු ගීතය විශේෂයෙන්ම ලූෂන් බුලස් සිංහලයන් රචනා කළ මේ විදුලි පිනි මහන් කියන ගීතයයි ජෝතිපාලයන්ගේ අර කියන ගීතය අතර ලොකු වෙනසක් නැහැ ඒ කියන්නේ එකම දේ ඒ කියන්නේ සමාජය තුළ මේ පන්ති විෂමතාවය එහෙම නැත්නම් කොහොමද දුප්පත්කම අසරණ මිනිස්සු මුහුණ දෙනවා කියන ගැටලුව තමයි ඒක. එතකොට අඩු ගානේ මේ පීඩිත පන්තියේ මේ දුප්පත් මිනිසුන්ට කවුරු නැතත් මේ කලාව සංගීතයේ ඔවුන්ගේ ජීවිතේ සතුටු කරලා ඔවුන්ව ජීවත් කෙරුවා. අන්න ඒකයි කපුගේ තියෙන වැදගත්කම කියලා මම විශ්වාස කරනවා. කපුගේගේ ඇසුරේ හිටි හැමෝම හරි පිරුණු මිනිස්සු බවට පත් වෙනවා. මොකද කපුගේ කියන්නේත් එහෙම පිරුණු හිතක්. ඔහු නිරන්තරයෙන්ම ඒ කියවාගත්ත ලෝකය කලාව හරහා ඔබේ මගේ ජීවිත කතාවලට ලං කර දෙමින් මේ ඔබේ මගේ හදවත්වල කතා තමයි මතු කරමින් හිටියේ. ඒ නිසාම ජෝති වගේම කපුගේ කියන්නේත් නොමියන චරිතයක්. Didn't
गया हंस गीत का जैत पायी है गया हंस गीत का उपे मंदिर मगे लो बलाई बलाई उबे लोइन मा दिपा समुदी සිතා ඔබේ මගේ ලොවෙන් පලා නොයන චරිත කිහිපයක් අපි මේ අද කතාබහට එකතු කරගත්තේ කලා ලෝකේ අද අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ චරිත තුනයි ඒ නිසා අපි මුල්ම චරිතයේ විදිහට ජෝතිගේ චරිතය කියවා ගත්තා දැන් අපි මේ කියවා ගනිමින් හිටියේ විශාරද ගුණදාස කපුගේගේ චරිතය දැන් ඉතින් එවන් වුණු අර අර පොදු ජනතාව අතර ජීවත් වෙච්ච නොමියන චරිත අතරේ මේ චරිතය ඉතින් මගහැර කොහොම යන්නද එක්දහස් නවසේ අසූ හතේ ජූලි හත්වෙනිදා ජෝති අපේ අතරින් සමුගෙන යනවා. ජෝති එක්කම හදවතේ ජීවත්වුණු විජයත් 1988 පෙබරවාරි 16 වෙනිදා අපෙන් සමුගෙන යනවා. මාස ගණනාවක වෙනසකින් ජීවිතේ හදවතේ වීරයෝ දෙන්නෙක් මේ කලා ලෝකයෙන් මේ සමාජයෙන් අපෙන් අහිමි වෙනවා. මේ අහිමි වීම දරා ගන්න බැරි වුණු කම්පණය වුණු හිත් තවමත් ඔවුන්ගේ උපන් දවස ඔවුන් මියඳුණු දවස සිහි කරමින් මල් පහන් පත්තු කරනවා. ඒ තමයි ඔවුන් ගොඩනගාගත්ත ආදරය. දැන් අපි නතර වෙන්නේ මේ විජේගේ චරිතය ළඟ. ආචාර්යතුමනි, මම හිතන්නේ අපිට කාල වේලා මදි ඔවුන් ගැන කතා කරන්න. නමුත් මම හිතනවා ඉනුෂා, අපි සරසවි ඉගෙන ගත්තට ඉගැන්වුවට අපි දන්නවා සබා දහමටයි සමාජයටයි එහා ගිය සරසවියක් නැහැ. සබා දහමටයි සමාජයට එහා ගිය පරිශ්‍රණ කරන්න තැනක් නැහැ. ඒ කියන්නේ සරලව කියනවනම් අපි තේරන භාෂාවෙන් වෛද්‍ය පීඨ 1000කට වඩා සාමාන්‍ය මිනිස්සෙගේ ශරීරේ වටිනවා. සාමාන්‍ය මිනිස්සේ තියෙන මිනිස්සෙගේ ශරීරේ තියෙන දේවල් වෛද්‍ය පීඨ 1000කට එකතු වෙලා හොයාගන්න බෑ, පරිශ්‍රණ කර කර ඉන්නවා. ඒ වගේ තමයි අනිත් පැත්තෙන් අපි මේ උගන්වන කලාව, සාහිත්‍ය, විචාරය, සමාජ විද්‍යාව, මානව විද්‍යාව, මනෝවිද්‍යාව මේ සියලු දේවල් පටන් ගන්න සමාජේ හැමදේම තියෙන තැන තමයි. එතකොට මැක්සින් ගෝපි වරක් කියනවා සමාජයේ තහා ගිය සරසවියක් ලෝකෙට ඉන්නද බෑ. ඒතර මේ සමාජය එක්කයි සබා දහමයි එක්කයි ජීවත් වෙච්ච මිනිස්සු තමයි ඔවුන්. ඔවුන් මගදී ජීවිතය පටන් ගත්තේ නැහැ. ඔවුන් ජෝතිලා, විජේලා, කපුගේලා කියන අය ඕන තරම් ජීවිතේ පැටකරනවා. එතකොට ඔවුන්ට දර්ජන තිබුණා. ඔවුන් සාමාන්‍ය මිනිසුත් එක්ක ජීවත් වුණා. ඔවුන්ට ඔවුන් හිරේ දැම්මා. ඔවුන්ට පහර දුන්නා. ඔවුන් නොයෙක් තැන්වලට ගියා. එතකොට ජීවිතේ අත්දැකීම ලබා ගත්තොත් සාමාන්‍ය මිනිහා විඳින දුක, එහෙම නැත්නම් මේ තුන්දෙනාගෙම තියෙන සුවිශේෂත්වය තමයි මගේ පැත්තෙන් බලපුවාම ඔවුන් තුන්දෙනාම මේ දුක සමානතාවයේ පීඩිත පන්තිවලින් පෙනී සිටියස් වෑහින්ද. එතකොට ඒක
ඒක සාමාන්‍යයෙන් ලොකු ගැඹුරු කලාකෘතියකින් කියන්නත් පුළුවන් සරලව කියන්නත් පුළුවන් ඒ නිසා වුන් කරේ මේ හැත්තම කියනවා මේ ජීවිත පරිවර්තනයක් කරේ වුන් තුන් දින සමහර වෙලාවට ජෝතිපාලයන්ගේ ඒ කියන හඬේ රූපේ මතුනේ විජේගෙන් විජේ කුමාරතුංගයන්ගේ දේශපාලනයක් තිබුණා අපි ඒක පිළිගන්න පුළුවන් නොවෙන්න පුළුවන් නමුත් විජේ අපි දන්නවා මේ රටේ දැන් අපි බැලුවොත් එහෙම ඉනෝෂා ඔය ශාරුක් ගන්න අපි ගමුකෝ शाहरुख जंगन जनप्रियत्ते विजय कुमार चित्तपट्टी मुस्लिम प्रजा बेलवा मत मत नगरी कुलिया सिनेमा साल नंबर चित्तपट्टी अवृद्ध वाण पीड़ित पंतीट पंतीश्न वाने लंकावे मुन गुना निरंतर पीड़ित पंथी मे कम करवा मंट की वेकर नेविया दीवरया नमूत इतकोट मेन्न मे मिनस अभी विश्वविद्यालय लिंक रोन देवा रोहाल लिंक रोन देवा दिमोपी रोन देवाल मुखद मनुष्य दुख हित हम ओहूट ओहू जीवित वा तम मरनेट बेमुट ओहूट नतर पुलवा तम कलाव इत कलावट पुलवा मिन जीवत्कर तमार विलावट मनुष्य की शरीर क्षेम दिन अट वा मनुष्य की हितट ये दुखट यम किसी पुलवां कलावट मंगिता ज्योतिपाल नोदेवी ज्योतिपाल हेमवेले दी विजय रूपे विजय कुमार मम हितान मे अभी जीवत काले इद्रियटवे ताम बिहुन्ने दर अभी पोड़ काले वा तभी पुराने डिसेंबर मासे ज्योति विजय कुमार दुंगे रूप क्यार विजय कुमार दुंगे साइकिन पेनवा ओन मुन मेन ओम प्रवटी मकर अवंको अदे मेन अद मेन कोई तरह ताक्षण तीन अद कोई तरह पहासुन तीन अदमन गीते विनम रिकॉर्ड करना संगीते विनम एवन तम सलीला मुन तरह से अद ज्योति विजय हेतु ओन तमंगे ओन जनता ओन संपूर्ण मुदल मत तदापि पेनवा मनुष्य कुट कलाकृतिया कस विधिंद बे मनुष्य कुट एम हरगंड बेरी हेतु अद ये तरम एक अरे यथार्थ वी अभी यथार्थिया दुख ओन वगे चरितेतक इतरा विद्यकतीत कामें वरदी परंपरा वो कि वर्तमान ඉන්න પરંપරාවට අපි කියනවා අනාගතේ પરંપරාවට කියනවා ඔබ අනාගතයට යනවට වඩා අතීතයට ගිහින් බලන්න මේ මිනිස්සු දැන් උදාහරණයක් ඇටියට මම හිතන්නේ සමහර චිත්‍රපටි තියෙනවා නිකන් ජේම්ස් බෝන් චිත්‍රපටි වාත් ඒවා නිකන් තුෂාරා චිත්‍රපටිය එහෙම නැත්නම් හතර දෙනාම සූර්යෝ චිත්‍රපටිය විජේ කුමාරතුංගගේ ඒතර විජේ කුමාරතුංගගේ හන්තානේ කතාව බැලුවොත් එහෙම ඔහුගේ පළවෙනි චිත්‍රපටිය එතකොට ඔහුට ඔබතුමේ ඔන්න හොයලා බලන්න පුළුවන් යාපනයේ සිනමා ශාලාවල් වල ඔහුගේ චිත්‍රපට ගියා. එතකොට බලන්න අපේ අද රටේ තියෙන ප්‍රධාන ප්‍රශ්නයක්. මම ඒකයි කිව්වේ සියලු පන්තීන් සියලු ජාතීන් එතකොට ඉන්දියානු ඉන්දියාවට ගිහිල්ලා තෝ චිත්‍රපට රංගපෑවා. එතකොට ඒකෙන් පේනවා නමුත් ඔහු මහා ලොකු සිනමා ඇකඩමියක උපාධියක් ලබාගත්තු මහා පරිශ්‍රණ කරලා ඉගෙනගත්තු කෙනෙක් නෙමෙයි. මොකද හේතුව මිනිස්යා පිළිබඳ ඔහුට ලොකු අධ්‍යයනයක් අවබෝධයක් තිබුණා. ඒ නිසා තමයි මනුෂ්‍යත්වය සහ නියම යථාර්ථයේ මුල් කොටගෙනයි ඔය කලාකරුව සමාජයට ආවේ කියන එකයි මට විශේෂයෙන් කියන්න තියෙන්නේ. මම පුළුවන් නම් ඉනිසම් ශාපිට අර ජෝති විජය කුමාරතුංගර අම්මට ගායනා කරන තව තව ටික දුහයි. ඔව් මම හිතන්නේ ඒක අහන්න ඒක අඳන්නේ නැතුව අහන්න අමාරු ඒ ගීතේ.
අපි මේ ගීතේ අවසාන ගීතේ විදිහට තෝරා දෙනම් ආචාර්යතුමනි මේ අර ඔබතුමාගේ පැහැදිලි කිරීම ඔස්සේ මේ චරිත තුනත් එක්ක අපට දැන් මේ අවසානයේ තුල අපේ ජීවිත කතාවලට වටිනාකම එකතු කරගන්නට තමයි දැන් වෙලාව වෙන් කරගන්න බලාපොරොත්තුවක් තියෙන්නේ මේ කලාව තුල මේ චරිත තුනම ගොඩනගාගත්න මහන්සි වුණේ ප්‍රතිරූපණෙ වේ මනුස්සකම සහ නිර්මාණ අන්න ඒ නිසාම ජෝති මිය දෙන්නේ අවුරුදු 51 දී කපුගේ මිය දෙන්නේ අවුරුදු 58 දී විජේ කුමාරතුංග මිය දෙන්නේ වයස අවුරුදු 43 දී යලි ඔබට අපි කියන්නේ ජීවත් වෙන අවුරුදු ගාන වැඩි කරගන්න එක නෙවෙයි අපි කරන්නට උවමනා වෙන්නේ ජීවත් වෙන කෙටි කාලයේද අනේ කෙටි කාලය තුල ඔබ ජීවත් වෙන්න ජීවත් වෙන්නන් වාලේ නෙවෙයි ජීවිතේ දැනෙන්න ජීවත් වෙන්න අනේකා වෙනුවෙන් Tamange යුතුයකම ඉටු කරන්න පෙරලාගෙන පහු කරගෙන කුහක කමින් පිරුණු ලෝකයක ඔබ එකිනෙකාට දොස් පවරමින් ඉන්නවට වඩා ඔබ ඔබ වෙන්න මෙන්න මේ චරිත අපිට සමාජයක් ඔස්සේ උගන්වා ගිය කාරණා කලාව තුල වගේම මනුස්සකමත් ජීවිතේට ලං කරගන්න මරුණම අගයන ජීවත් වෙනකොට අගයක් දෙන්න පුළුවන් සමාජයක් අපි බිහි කරගනිමු හැමදාම අපි උත්සාහ කරේම මිය දුනාට පස්සේ අගයක් ලබා දෙන්න ජීවත් වෙනකොට අපි එකිනෙකාට ඒ අගයන් බෙදා හදා ගනිමු ඒ ආරාධනාවෙන් අද අපි සමුගෙන යන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය මොහොමඩ් මහේෂ් මහත්මයාව අපි සම්බන්ධ කරගත්තේ මොකද එතුමා මේ කලා සංවිධානයේ පදනමේ සභාපති විදිහට විශ්වවිද්‍යාල පද්ධතිය තුළ මෙන්න මේ කලාව නියමාකාර කලාව මතු කරන්න බොහෝ වෙහෙස මහන්සි වෙන ආචාර්යවරයෙක් ඒ නිසා අපි ආරාධනා කර ආචාර්යතුමනි එන්න අපිත් එක්ක මේ කාරණා බෙදා හදාගෙන අපිවත් දැනුවත් කරන්න කියලා බොහොම ස්තුතියි අපි තව දවසක හමු වෙමු ආචාර්යතුමනි බොහොම ස්තුතියි එහෙමනම් මේ විජේගේ ගී හඬත් එක්ක අපි සමගින යන්නේ නිෂ්පාදන සහය නදී සමග පසින්දු මම ඉනුෂා වීබද්ද तव टिक दुहाई मासे अंतिम वेन्न मगे रक्त रन अम्मे मम पदि अरन अदहेट एन तुरु गमट तिस तुम कोटियक देवी पीताई नुम्बत वनंदरे महा रूस गहा कुल मत समतला कर हमें रास इन्वके यंत्र सूत्र महासदन यनवा हमें सिमेंट कलुगल लोरी पिट पटवा वेल बंदीना कटि हमें ඉන්නට දවසක උඹවත් ඉති කරගෙන ඉන්නම් අම්මේ පින්තන්නේ මම දහතුන් විඳලා මෙදා ගමට ආදා අම්මේ උඹේ අතින් මගේ පෑතේ කරගැට අතගාලා නාදන් අම්මේ මහි අම්බනයේ ඒ විසියේ හඳ සැන්දවට ඇහුනම අම්මේ සිල් අරගෙන නුඹ ඉන්නා කාලේ අනේ මතක් වෙනවා අම්මේ
වත් බහල පුල් අගවා හුලන්නට උදෙන්ම යන්න එපා අම්මේ උදේ රැයින් ඔය පිනිබාලා නුඹ එදා දුකාවේ මගේ අම්මේ කිනි මත් ගහන්නේ බැරි බැරි ගාකේ ගම් මැද්දේ ඉඳහන් අම්මේ